हरी पुदी मेवन दीवा दला सिंडी की आचीअम देव मैन की नीला अपे मैडम नुई बाबाई हट विश्वास मटवे दुख तीन प्रिंस अके मैडम मेम रवटे मैडम टे मेके नरक मटतेम हितनवा सी मैडम हितनवा अरे नडवे वासी अक्वेन्नी अने देव मैन करप शांति कर्मेट की बला हेमदेट गेलपेन संहार विट अपे आची अम्म नैवेटियासी वेन्नतिपुना वेन्नतिपुना नवेन्नतिपुना हेबे मटन गुडा सतट अपे मैडम टो नडवे वासी अक्वेन ओ प्रिंसी आके मटात गडक सतटे मैडम मैं हॉस्टल लेकर गए आने साली बालागन निमीन से इंडी दम बालान्न को मेल अमाइट कोच्चर निदास दीला थी ना वध किया ला ओ प्रिंसी आके गेदर टो डा मेतने निदास ऐतमाई देवियो उनात साधारण देवाल वाले उदाउ करने वाने इत कोटो ये इडम नडे मैडम दिनाई नहीं द प्रिंसी आके अपिए मैं इतमु को हैबे तावे इसराट मोन मोन मगे देवाल वेदिकेल कि तमकोच्चर कल अदेदील का मैडम नडमो मैडम टे हॉस्टल वैसी अरे सिल्व महत्य मे सीर मईती दिनेसी अपिये विश्वास हितेगन दिव्यांगे आशीर्वाद दवसमे दंड पत्ती अरे ओ मैडम के पेत्र कथा करना लोय की आने ना मैडंट मैडम के पेत्र वासी वेना मेवे मुखद एक वेडी की विस्तर दिया जा कि क्या गान निपा ओ ये ना डोटे नी गान नोरेली दिया तो कोई तो अरे आ नोरेली मावट्टम मंदन ने ते मंत्री की वाहन या केवनो माटे हे यान विस्तर वगे बलन दे अन्ने की हुआ अरे मंदन ये अन्ने लैस दिलाइन आइस कात पुड़वांगो नन जोइन ने पना डेटे मट अन्न बेली कारण दिखाती है इकमाई मे मट हर सनीपने कपल बीमती है वेड़ी दूर कैन बे अंदु मे मे बैसीकल नग्गामी पना डेट नियादमे दिख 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 मे पना डेटे सिंगिती तनियम गेद मटी तीन यावदाल कोई वत्न बे दंडी माँ वेलदा गिया पेम पे पेम पे गील बोड सिंगतिया बल्ल तम इन्नी ऐसा मरते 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 हरिया।
දැන් මොකද මොකද මොකද්ද වෙන්නේ මැඩම් දිනයිද එහෙම තමයි කියන්නේ නම් ඉත විස්සට දියට බන හැබැයි ඉතින් ඔය ලෝයලා කියන කතාවල් සත පහකටවත් විශ්වාස කරන්න බෑනේ බැරි වෙලාවත් පෙරදුනොත් ළමයින්ටත් ගෙවල් වලට යන්න වෙනවා අපිටත් රස්සාව නැති වෙනවා එතකොට පනාට ඇටට මැඩම් හැඩුම්ටත් ඉන්න තරම් නැති වෙනවා මාළු නිවාසේ තමයි සර දියට එහෙමනම් වෙන්න දෙන්න බෑ කොහොම හරි ඉතින් අපි try කරලා මේක මැඩෙන්ඩ වාසි වෙන විදිහට හරව ගන්න බලනවා ෆුල් try කරනවා ඉස්සර දියට ඉතින් අපෙන් මොනාරි වෙන්න ඕන නම් කියන්න ඕනේ ඈ 50ට 60ට කරනවා ඈ හරි හරි මේ මාත් ඇතුළට යනවා වාහනේ ඉන්න කලින් මට පොඩි වැල් ටිකක් තියෙනවා කරගන්න හරි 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 එනං ජය වේවා කැඩෙන්නේ ඇටත් නෑ ජය වේවා කොහේ යන්නේ හරි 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 ඉස්සර දියට 50ට 60ට අදමයි මං අන්දෝ අයියා කකුල් දෙකටම දිකට ඇදලා දිනවා දැක්කේ. අනේ රින්ග් ඉඳ ගන්න කොට ලැජ්ජ කරන්න ගන්න. ඇත්ත? මෙන්? අවුලන්නේ මං කැත්ත අර දිකට ඇදලා ඉන්නවා දැක්කේ. අපි හරි ඉතින් අය ලැජ්ජ කරන්න එපා ඔච්චර. ඇයි නාවි? නෑ මොකද නෑ. අන්දෝ මේ කාර් එක ආවද? මැඩම් මාත්මේක තමයි බලන් ඉන්නේ තාම නෑනේ. මේ ළමයි මං කියන දේ හොඳට අහගන්න. ඔය ළමයි දන්නවනේ මාස ගානක්ම මම මේ ගේට්ටුවෙන් එළියට ගියේ නෑ අත්‍යවශ්‍ය දෙයකට ඇර හැබැයි අද මට දුර ගමනක් යන්න තියෙනවා මං ඒ ගමන යන්නේ අන්දුත් එක්කලා ඔය ළමයි අපි එනකන් හොඳටම පරිස්සමෙන්ම ඉන්න ඕනේ යස් මැඩම් ප්‍රින්සියක්කගේ වචනෙට උඩින් කිසිම කෙනෙක් වැඩ කරන්නේ නෑ මම බබයි කටත් කියලා යන්නේ මැඩම් කිසි දෙයකට බය වෙන්න එපා අපි මේ හොස්ටල් එකේ ආරක්ෂාව බාර ගන්න හොස්ටල් එකේ ආරක්ෂාව ගැන නෙවෙයි ඔයගොල්ලන්ගේ ආරක්ෂාව ගැන තමයි මම වද වෙන්නේ මේ කවුරුවත් මගේ වචනට අකීකරු වෙන්නේ නැහැ මැඩම් මේ වගේ අමාරු වෙලාවක මැඩම්ට කරන්න පුළුවන් ලොකුම දව තමයි අපි දඟන කර ඉන්න එක You're right Cindy ළමයිනේ මම මේ වද වෙන්නේ මේ හොස්ටල් එක බේර ගන්න. ඔයගොල්ලන්ගේ මගේ මේ අපි හැමෝම මංගෙම තැන නේද මෙතන? අපි සතුටින් ඉන්න තැන නේද මෙතන? ඒක ආරක්ෂා කරගන්න තමයි මම වද වෙන්නේ ළමයිනේ. අපි අපේ ජීවිත පරදුවට තියලා හරි මේ හොස්ටල් එක බේර ගන්නවා මැඩම්. එච්චර දෙයක් කරන්න ඕනේ නැහැ. ඕගොල්ලන් ආරක්ෂා වෙලා හිටියොත් ඇති. बॉडीगार्ड मैडम मुकड़ा भाई
प्रिंस कल्पनावे इंडोन तेरना मम विक्रमटा कल की अब इनक विक्रम मेहंदी हरी हरी मैडम ऐसा हरी मैडम परोनी मैडम मेतन कलबल मुखद बाबाई का सेरम की मैडम अभी बाबाई का तपे वेडे हाउल कर गम गोपी मंगल मारे दी मुखद पुड उन्नीक पार्ट में पोलिस हॉस्टल पटकराने पोलिस जी पनाव ඊට පස්සේ අපේ අක්කව අල්ලගෙන ගිහින් පොලිස් ජීපේ එකට දාලා හිරකොඩු වලට දැම්මා. හැබැයි මේ කතාව නම් ඇත්ත වෙන්නත් පුළුවන් පොඩ්ඩෝ. ඒක නම් ඇත්ත. කිරිගෙදර අක්කව අහු වුණා කියන්නේ ආයි දෙකක් නැහැ පොලිසියට බාර දෙනවා. මම මේ ගෙදර හිටියට හිතේ ගින්දරින් ඉන්නේ ඒ කාරණාවෙන් ඉඳලා. ඉතින් අපිට කරන්න දෙයක් නැහැ නේ පොඩ්ඩෝ. කරන්න දෙයක් නැහැ කියලා සහෝදර කම්මා කර දාන්න බෑනේ සුද්දා. හොඳයි. කිරිගෙදර අක්කව පොලිසියෙන් අල්ලන් ගියා කියමුකෝ. අපි ගිහිල්ලා චිත්‍රපටි වල වගේ ෆයිට් කරලා බේර ගන්නද මහමිනිස්සුන්ගේ වැරදින්ද ළමයි දුක් විඳිනවා කියලා ඒ අපේ අම්මා කියනවා තාත්තා උදේ ගිහින් අක්කව බල්ලේ එන එකත් මේ වෙලාව හැටියට ලොකු දෙයක් අර වගේ ප්‍රශ්නයක් ඇදුනොත් නම් වික්‍රම මාමට තියෙන්නේ අක්කවතරම් පඩගල එහෙම් පැන ගන්න මොනවා වුණත් ගෑල් ළමයි කොහොම පිටතනක ඉද්දි සමාජයෙන් බොරු කතා හදනවලු කවුද කියන්නේ අපේ අම්මා කාන්තරයන්ද හරියට සැලකුවා නම් කිරිගෙදර අක්ක පැනලා යන්නේ නැහනේ හැබැයි දැන් නම් අම්මට අපේ අක්කගේ අගේ තේරිලා තියෙන්නේ. එයාට හැමදාම හොස්ටල් එකේ ඉන්නත් බෑනේ. එයා මේ ගෙදරට එන්න ඕනේනේ. ආච්චි අම්මා මොකද කියන්නේ පොඩ්ඩ? හොස්ටල් එකට ගිහින් ආවට පස්සේ ආච්චි අම්මට තේරිලා එතන අක්කට අඩුපාඩුවක් නැහැ කියලා. ඔය හොස්ටල් එකට වික්‍රම මාමා ගාණක් ගෙවනවත් ඇති නේද? අපි ගෙවන්නේ නැහැ. අක්කට වේදන් කරන්නේ අක්කගේ හොස්ටල් එකේ යාළුවෙගේ තාත්තා කෙනෙක්. එහෙනම් අවුලක් නැහනේ. කවුරු වුණත් හැමදාම අක්ක ගැන බලන එකක් නැහැ චූලා. අනික මම වගේ සහෝදරෙක් ඉද්දි අක්කව බලාගන්න අනිත් අයට දෙන්න පුළුවන්ද පොඩ්ඩ කීර කතාව නම් හරි අපි මොනව කරන්නද පොඩ්ඩ අපි තාම පොඩි ළමයිනේ ඔන්න රස්සාවක් කරලා හම්බ කරන තත්වෙක හිටියා නම් මොකක් හරි කරන්න තිබ්බ එහෙමයි කියලා මං නිකන් ඉන්නේ නෑ බින්දු මටත් කරන්න පුළුවන් දේවල් තියෙනවනේ මං ඉදිරියට වෙලා අතපය අකුලගෙන ඉන්නද तीन අටින් පිටට යන්න දෙනවද පුතේ ප්‍රවෘත්ති වලට නම් කියන්නේ ගුවන් තොට වල තාම ඇරලා නැහැ කියලානේ ඔය පරීක්ෂණ හැම කරලා ලෙඩ නැත්තා යන්න දෙනවලු ආච්චි අනිත් එක ඉතින් කොච්චර කාලයක් මෙහෙම වහගෙන ඉන්නද ඒකනේ ඒකනේ සුදු ආච්චි අර සුරේක ගැන වැඩි විස්තරයක් හොයාගන්න බැරි වෙන්න ඇති නේ ආ තාපුඩින් ඒකත් අමතක වෙනවා ඉන්නකෝ මං අරන් ඉන්න මෙන්න මේ ෆොටෝ එක පොතක් අස්සේ තිබිලා හම්බ වුණා. ඔය ඉන්නේ සුලේකා දුවනේ. ඔහුනේ. මේ ඉන්නේ සුලේකා. දැන් නම් ගොඩක් වෙනස් වෙලා තින්නේ දැච්චි. කොහොමද දන්නේ නැහැ පුතේ. මාත් ගොඩක් කාලෙකින් දැක්කේ නෑනේ. වාඩි වෙන්නකෝ. මං තේ එකක් හදාගෙන ඉන්න.
එදා බැනපු බැනිල්ලට නම් මන්නා හිතුවේ නැහැ පොඩ්ඩයි මේ පැත්තේයි කියලා. ඒ වෙලේ ආපු කේන්තියට බැන්නට පස්සේ මට සිංගිතියක් ගැන දුකේ තුනා. අපිට නම් ඔය කාත් එක්කවත් තරහක් නැණි නේද බින්දු? මන්නම් ඉතින් ඔය කේස් වලට අත දාන්න නැත්තේ ඇයි දන්නවද? ඊට පස්සේ අනික් අය හොඳ වෙනවා අහකින් අපි නරක් වෙනවා. ඒක නම් ඇත්ත. සිංගිතියක් සෑහෙන ෆයිට් එකක් දීලා තියෙන අපේ අක්කව මේ තියාගන්න. එක අතකට එයා තනියම මොනවා කරන්නද? මන්නම් කියන්නේ ඔය කවුරුත් නෙවෙයි වැරදි. කිරිගෙදර අක්කම තමයි වැරදි. එයා හොස්ටල් එකෙන් ආවේ කැමැත්තෙන් නෙවෙයි. එයාට දැන් එහේ හොඳට අල්ලලා ගිහිල්ලා වගේ. කාට උනත් රස කැම බීම ලැබෙද්දී සැප සම්පත් ලැබෙද්දී මුලා මතක වෙනවා. අපේ අක්කා එහෙම නෑ හරිද? අකමැත්තෙන් උනත් අපිට ඇත්ත පිළිගන්න වෙනවා පොඩ්ඩෝ. නෑ නෑ එහෙම දෙයක් නෑ. අක්කට උන ගෙදර එන්න. අපේ අම්මගේ ප්‍රශ්නේ හින්දායි අක්කා ගෙදර එන්නේ නැත්තේ. මේ නවුලක් නෑ. මෙයාලනේ මම බලා කවුද මේ කතා කරන්නේ කියලා. ආ සින්දියක් අවුයනාද? ඔව් පොඩ්ඩෝ. දැන් අයියා ගෙදර එන වෙලාවනේ. බඩගින්නේදි කැම හදලා තියන්න ඕනේනේ. අපි ආපුවෙන් වැඩත් පාඩු වෙනව නේ යක්කේ. ඒකට නම් මොකද? මං හිතුවේ නෑ පොඩ්ඩයි මේ පැත්තේ එයි කියලා. එහෙමනම් තමා හිතාගෙන හිටියේ. ඒත් පස්සේ පොඩ්ඩට දුක හිතලා සිංගිතියක් අගෙන. මං කල්පනා කරද්දි තේරුණා සිංගිතියක් අගේ වැරද්දක් නෑ කියලා. මට ඉතින් කියනවා රෙන්න වෙන කරන්න දෙයක් නෑනේ පොඩ්ඩෝ. අනික ඒ වෙලාවේ සින්ඩි අන්නත් කැමැත්තෙන් හිටියේ. අන්දු අය බල කරලම කිව්වා. මගේ හිතේ අක්ක ගැන තරක් නෑ කියලා යන්න යාවි. ඉතින් කැම ටිකක් කාලම යමු. අපිට පරක් වෙනව නේද පොඩ්ඩ? එච්චර වෙලා යන්නේ නැහැ. තව ටික වෙලාකින් මේ ඉවරයි. අපිට ගන්න දුන්නම ඕගොල්ලෝ කන්නේ මොනවද? අපි තියෙන විදියට බෙදාගෙන කමුවානේ. ඕක මොකද්ද? එහෙනම් අපි සීටියක්කට යන උදව් කරන්නම්කෝ. යා යමු. යා. සන්දේ තරුමල් මේ කියන ආකාරයට පුතේ කෙල්ලව නොගෙනලත් මොකද කරන්නේ ආචාර්ය? අපෝ මගේ ඔළු ගෙඩිය පුපුරන්නේ නෝද අයියෝ. ඉතරයි මල්ලි මං කියන්නේ. අතර මන් නොවි උඹේ ගමන උඹ පරයා. ඉතරයි මට ඕනේ. ශාරදා මෑණියම දේව මණ්ඩලෙන් මෙහෙට එව්වේ නැත්නම් මේ ඉඩමයි ගේ දෙකම සිල්වා මුටාට අයිති වෙනවනේ. ඒවනම් හඳේ නේද මැඩම්? මිස්ටර් සිල්වා හිතන තරම් ලේසියෙන් මෙව්වා අයිති කරගන්න හම්බ වෙන්නේ නෑ බබා එකක්.